ලෝකය කියල කියන්නේ අපි බාහිරින් අපේ ඉන්ද්‍රියන් පාහරහා අපි ලෝකය කියන එකක් බාහිරේ තියෙනවා කියන දැනුමක් තුළින් තමයි අපි ලෝකය කියන එකට පිවිසෙන් උත්සාහ කරන්නේ. ඒත් ඇත්තටම අපි මේ සැබෑ ලෝකය කියන ස්වභාවය අපි අවබෝධ කරගත යුත්තේ අපේ ආධ්‍යාත්මික ලෝකය තුළිනුයි. අපි බාහිරෙන් අරමුණු අරගෙන අපි ආධ්‍යාත්මිකව හදාගන්නා ලෝකයේ තමා මේ අවුල තියෙන්නේ. අපි එක හදාගන්නා අන්තයකට හදාගන්නා ක්‍රමවේදය තම අවුල. ඉතින් ඒක ඇත්තටම තමුන්ගේ ප්‍රඥා ඇසින් දකින්න ඕන දෙයක්, අවබෝධ කරගන්න ඕන දෙයක්, ප්‍රත්‍යක්ෂ කරගන්න ඕන දෙයක් ඒ බව. ඉතින් ඒක කරගන්නේ නැති තාක්කල් අපි ආධ්‍යාත්මිකව අපි නිවැරදි වෙන්නේ නැහැ. හැම වෙලාවෙම අන්තවාදී වෙනවා. ඒකෙන් අපිට වෙන පාඩුව තමයි අපිට සංසාරයේ දිගින් දිගටම ඉපදෙමින් මැරමින් යන්න වෙනවා. මේ ඒක හරි භයානක දෙයක්. අපිට මනුෂ්‍ය ජීවිතයක් ලැබුණ වෙලාවේ අපි හදාගත යුත්තේ අපි ආධ්‍යාත්මයයි. ආධ්‍යාත්මය තුළයි මේ සංසාරයට ගෙතෙන කතන්දරය තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට හොඳම කාලය තමයි දැන් මේ බුද්ධ ශාසනය තුළ ඉඳගෙන නිකරුණේ කාලය නාස්ති කළා. තමුන්ගේ මානසික ප්‍රශ්නයක් තියෙන්නේ. ඔබේ මනස දියුණු කරගන්න ඕන. මනස හැසිරෙන විලාසය තුළයි මේ ලෝක අවුල තියෙන්නේ. ඉතින් මේ මනස අපි හැම වෙලාවෙම මේ සකස් වෙන මනස හිතනවා ලෝකය නිවැරදි කරන්න පුළුවන්, හදන්න පුළුවන්, මිනිස්සු බලහත්කාරයෙන් මිනිසුන්ට ගුණධර්ම දය ලබා දෙන්න පුළුවන් කියලා එහෙම මේ මනසේ තියෙනවා මිත්‍යා දෘෂ්ටියක්. අපි හැම වෙලාවෙම හිතනෝ තමන්ගේ තුල තියෙන අඩුපාඩු නෙමේ අපි හිතන්නේ, බාහිර ලෝකේ තියෙන අඩුපාඩු ගැන. අඩුපාඩු කිව්වේ වැරදි දේවල්, වැරදි මතිමතාන්තරයි අපි හැම වෙලාවෙම මේ මනස හිතන්නේ. මේ මනස හැම වෙලාවෙම අනුන් ලෝකය හදන දෘෂ්ටියක් තමයි හැම වෙලාවෙම මේ මනස යෙදිලා ඉන්නේ. හැම වෙලාවෙම අන්තවාදීව ලෝකයෙන් තමුන්ට මේ සතුටු වෙන්න, තමුන්ට අයිති කරගන්න, මේ බැඳී සිටින්න ඕන, තමුන්ට අවශ්‍ය විදියට ඒවා පරිහරණය කරන්න පුළුවන් කියන එකක්. එහෙම නැත්නම් ලෝකය තුළින් තමයි අපිට හැම කරදරයක්ම පීඩාවක්ම තියෙන්නේ කියන මතයක්. එහෙමත් නැත්නම් අනිත් අය අපේ නිදහසට බාධා කරනවා, අපේ සැනසීමට බාධා කරනවා. අපි මේ ලෝකෙට ආවේ සතුටින් සැනසුමින් අපිට ඕන විදියට ජීවත් වෙන්න කියන ඒ වගේ එහෙම මිත්‍යා දෘෂ්ටිවලත් ඉන්නවා මේ ප්‍රත්‍යක්ෂණ මනස. ඇත්තටම එක පැත්තකින් අපේ කර්ම ගනුදෙනුමක් තියෙන්නේ. අපි කරන කර්ම තමයි අපිට විපාක විදියට එන්නේ. අපි විඳින්නෙත් විඳවන්නෙත් මේ හැම දෙයක්ම සෙද්ද වෙන්නේ අපේ රැස් කරන කර්ම වලට අනුව. අපි ඒවත් කරන්නේ මනසින්මයි, කර්ම හදන්නෙත් මනසින්මයි, ඒකට විපාක ලැබෙන්නෙත් මනසින්මයි. ඉතින් ඒක තුල තමයි අපි මේ හේතුඵල ධම තුල බිහිවෙන ලෝකය අපි ආධ්‍යාත්මිකව අපිට ඕන විදියට වෙනස් කරන්න, හරිගස්සන්න, හැඩගස්සන්න යෑම තුල තමයි මේ අවුල තියෙන්නේ. ඉතින් මේක අපි තේරුම් ගන්න පාය හරි විදියට අපි තේරුම් අරගෙන අපි හරි මගට මේ ආධ්‍යාත්මිකව මේ ක්‍රියාවලිය නිවැරදි කරගන්න ඕන. ඉතින් මේ සකස් වෙන මනස අපි ඉස්සෙල්ලා අවබෝධ කරගන්න ඕන. මේ මනස තුල තියෙන අවුල මේකෙන්
මේ මේක අන්තිකට සකස් වෙන නිසා තමයි මේ අවුල තියෙන්නේ. මේ මනසින් අයින් වුණාම පවතින ස්වභාවය තුළ තමයි අපිට නිවරදිව ලෝකය දකින්න පුළුවන් වෙන්නේ, නිවරදිව ලෝකයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ නිවරදිව කියලා කිව්වේ අර ආවේගශීලී නොවී සංසුම් මනසකින් ලෝකය දකින්න බැරි කමනේ අපිට දැන් තියෙන්නේ නේද? ඉතින් ඒ ලෝකය සංසුන් මනසින් දකින්න නම් මනසයි සංසුම් වෙන්න ඕන, ලෝකය නෙමේ සංසුම් වෙන්න ඕන. අපේ මනස සංසුම් වුණොතින් අපිට ඒ සංසුම් මනස තුළින් ලෝකය දකින්න පුළුවන්, ලෝකය සමග සංසුන්ව ගනුදෙනු කරන්න පුළුවන්. නැතුව අපි මනස නොසන්සුන් වුණොතින් අපිට අපි ඒ නොසන්සුන් මනසින් අපි ලෝකය දකින්නේ නොසන්සුන් විදියට. ඒ නොසන්සුන් මනසින් අපි ලෝකය තුළ සංසුන්ව ගනුදෙනු කරන්න යන්න බෑ, හැකියාවක් නෑ එහෙම. ඒතර සංසුන් මනසක යන්නේ ඇත්තටම ප්‍රඥාව. මේ නොසන්සුන් මනසක යන්නේ ඇත්තට මෙතන තියෙන්නේ අපේ මේ ලෝභය, ද්වේෂය, මෝහය කියන කෙලෙස් වලින් කිලුටු වෙලා සකස් වෙන අන්තවාදී මේ දෘෂ්ටි තමා අපේ ඒ මනසේ මේ තියෙන්නේ ප්‍රත්‍යක්ෂණ මනස කියලා කියන්නේ ඒකට. ඉතින් ඒක අපි ප්‍රත්‍යක්ෂණ මනස අතහරින්නේ නැතුව අපිට මේ සංසුම් මනස පරිහරණය කරන්න බෑ. ඒක තමයි බුදුවරු සොයාගත්තේ මේ සංසාර චක්‍රය නවත්තන්න පුළුවන් ක්‍රමවේදය තමයි ඒක. සංසුම් මනස උඩට ගන්න ඕන අපි, නොසන්සුම් මනසෙන් අයින් වෙන්න ඕන. එතකොට නොසන්සුම් මනසෙන් අයින් වෙන්නේ නැති වුණොතින් අපිට බොහෝ භයානක ස්වභාවයන් වලට අපි බාහිර ලෝකය තුල කටයුතු කරන්න යනවා. ඉතින් ඒකෙන් වෙන්නේ තමුන්ටමයි ඒකෙන් පාඩුව වෙන්නේ, තමුන්මයි එතනින් අසරණ වෙන්නේ, තමුන්ටමයි එතනින් කර්ම සකස් වෙන්නේ, තමුන්ම තමයි විඳවන්න වෙන්නේ. ඉතින් මේක හදාගන්නේ නැතුව අපිට මොනම ක්‍රමවේදයක්වත් නැහැ අපිට මනස සංසුම් කරන්න. ඒ නොසන්සුම් මනසෙන් අයින් වීමම තමයි අපි කරන්න ඕනේ. ඒ නොසන්සුම් මනස අයින් වෙන්න අපිට ලොකු වීරයක් අවශ්‍යයි, ලොකු සිහියක් අවශ්‍යයි, ලොකු නුවණක් අවශ්‍යයි ඒකට. ඉතින් ඒක ඒවා දියුණු කරගන්න වෙනවා අපිට. නැතුව අපිට කවුරුත් ඒක කරලා දෙන්නේ නැහැ. ඒකට කල්යාණ මිත්‍ර ඇසුර තුළින් අපි මේ සැබෑ සත්‍ය ධර්මය බුද්ධ දර්ශනය තුළින් අප තමයි අපිට ඒක කරගන්න වෙන්නේ. නැතුව ලෝකය දිහා බලාගෙන දුක් වුණා කියලා අපිට වැඩක් වෙන්නේ නැහැ. බාහිර ලෝකය කවදාවත් අපිට ඕන විදියට පරිහරණය කරන්න බෑ. මොකද බාහිර ලෝකය කියන්නේම පෘථග්ජන මනසවල් වල එකතුවක්. ඉතින් පෘථග්ජන මනසවල් වල එකතුව හැම වෙලාවෙම ප්‍රචණ්ඩත්වය මිනිසක් සාමය කියන එක එතන නැහැ. මොකද සාමය නැත් නොසන්සුම් මනසවල් තමයි එතන ක්‍රියාත්මක වෙන්නේ. සංසුම් මනසක් එතන නැහැ. ඒ සංසුම් මනසේ ස්වභාවය උඩට ගන්න එතන ක්‍රමවේදය දන්නේ නැති නිසා තමයි ඒක වෙන්නේ. ඉතින් ඒක තනි තනියෙන් තම තමන් කරගත යුතු දෙයක්. තමුන්ගේ මනස සංසුම් කර ගැනීම. සංසුම් මනසින් ලෝකය දකින්න පුළුවන් වෙන්නේ ප්‍රඥා ඇස දියුණු වෙන තරමටයි. ඉතින් ප්‍රඥා ඇස දියුණු වෙන්නේ නොසන්සුම් මනසෙන් අයින් වෙන තරමටයි. එතකොට තමයි අපිට ලෝකයේ යථාර්ථය තේරුම් යන්නේ. හදන්න ඕන ලෝකයක් නෙමේ, තම තමන් හදින්න ඕන ලෝකයක් කියන එකයි තමුන්ට අවබෝධය වෙන්න පටන් ගන්නවා යථාර්ථය. එහෙම තමයි අපිට මේ ලෝකේ නිදහස් වෙන්නත්, ලෝකයේ තුල සංසුම් මනසින් කටයුතු කරන්නත් හැකියාව ලැබෙන්නේ ඒ තුල තමයි. ඒක තමයි චතුරාර්ය සත්‍ය අවබෝධය කියලා කියන්නේ. නොසංසුම් මනසින් අයින් වීම, එතනදී සංසුම් මනස තුලින් තමයි ඒ තුල ඉතුරු වෙන්නවා සංසුම් මනස. ඒ තුලින් අපිට ප්‍රඥා ඇස දියුණු කරගෙන ප්‍රඥාවෙන් ලෝකය දකින්නට, ලෝකය සමග ගනුදෙනු කරන්නට හැකියාව ලැබෙනවා. ඒ දේ සඳහා මේ මොහොතේ තමයි අපිට මේ සිහිය, වීරිය, නුවණ අවශ්‍ය කරන්නේ. ඉතින් ඒක නැහැ හැම වෙලාවෙම අර නොසන්සුන් මනස තුළ ඒ හැකියාවක් නැහැ. ඉතින් ඒ නිසා පළමුවෙන් මේ නොසන්සුන් මනසෙන් අයින් වෙන්න ඕන අපි. ඒ අයින් වීම සඳහා තමයි බුදුවරු මේ අපිට උපදේශය දුන්නේ, මේ සකස් වෙන සිත අතහරින්න කියලා. සකස් වෙන සිතට බැඳි බැඳි යන්න එපා කියලා. සකස් වෙන සිත හරි
කියල හෝ වැරදි කියලා නිගමනවලට එන්න එපා. ඒවා තුළ තියෙන්නේ අන්තයක්, ඒවා යථාර්ථය නෙමේ. ඒ අන්ත දෙකින් නිදහස් වෙන්න ඕනේ. ඒ අන්තවාදීව සකස් වෙන සිතෙන් නිදහස් වෙන්න ඕනේ. එතකොට ඔබට සංසුන් මනස් තුළ ඉඳගෙන සංසුන්ව ලෝකය දකින්නට, සංසුන්ව ලෝකය සමග ගනුදෙනු කරන්නට හැකියාව ලැබෙනවා.